අයිවන් හැමෝටම ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්ෆිනිටියාගේ YouTube channel එකත් එක්ක. ඉතින් මේ තියෙන තවත් ඊටාම ජනප්‍රිය ලැප්ටොප් එකක්. තවත් කියන්නේ අතර මේක මීට කලින්ම කිව් සැරයක් මේකේ වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් මේක මට මතක විතර ACER E5 series එකේ ලැප්ටොප් එකක්. 576G. මෙතන ස්පෙක් එක ACER 576G. ඉතින් මේක අතරම චාර්ජින් ඉෂුව එකක් තිබිලා තියෙන. ඊට පස්සේ කස්ටමර් බැටරි එකත් මාරු කරලා තියෙනවා. ඒවෙන් කවර් රිපෙයාර් කරලා තියෙනවා. නමුත් වැඩේ හරි ගිහිල්ලා නැහැ. චාර්ජින් වල ප්‍රශ්නයක් තිබිලා මේ පේනවානේ බෝඩ් එක ලැප්ටොප් එකේ තියෙදිව තමයි රිපෙයාර් කරන්න ගිහලා තියෙන්නේ. මම මේකත් පෙන්නන්න ගියේ. ඊට පස්සේ මේ තියෙන අලුතෙන් ගත්ත ලැප්ටොප් බැටරි එක. ඉතින් ඒක චාර්ජ් වෙන්නෙත් නැහැ. ඉතින් ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් වෙලා තියෙන දේත් පෙන්නනවා. මම බොහොම සරලව මම අතට ඉක්මනට මේ වීඩියෝ එක කරනවා. ඔයාලට මේකෙත් පේන ඇති මෙතෙන් එන්න ඕන MOSFET එක නෙමෙයි මේ දාලා තියෙන්නේ, වෙන එකක් දාලා තියෙන්නේ. ඉතින් මේකින් තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. මේ ලැප් එක බැටරි එකෙන් ඔන් වෙන්නේ නැහැ, charge වෙන්නේත් නැහැ. නමුත් AC adapter එක විතරක් දැම්මොත් ලැප්ටොප් එක ඔන් වෙනවා. ඉතින් මේකේ motherboard model එක ගැන කිව්වොත් මේ තියෙන්නේ DAZAARMB6E0 revision E. ඒ කියන්නේ මේක ZAAR කියන motherboard එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට පේන ඇති NVMe port එක තියෙනවා. ඊට පස්සේ මේක DDR3L එක තියෙන්නේ මේකේ RAM එක. right මෙතන තියෙනවා. ඉතින් PC3L කියලා තියෙනවා මෙතන RAM එක. මේක DDR4 ආපු series එකකුත් තියෙනවා මේකෙම. ඉතින් මේක අතර මේ charging එකේ repair කරන්න තමයි දැන් මම සූදානම් වෙන්නේ. ඉතින් මේක ඇත්තටම මේ charging වල ප්‍රශ්නයක් තියෙනවා නම් මෙතන MOSFET එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් කළ යුතු දේ තමයි මේකට ගැලපෙන MOSFET එකක් දාන්න ඕනේ. එහෙම නැතුව තියෙන N-channel MOSFET එක වර්ගවල තියෙන හැම එකම මේකට දාලා හරියන්නේ නැහැ. මේක අනිවාර්යයෙන්ම RDS value ටික check කර ගන්න ඕන, ID value එක check කරන්න ඕන, VDS value check කර ගන්න ඕන. ඒ කියන්නේ voltage එක, amperage එක, ඊට ගේට් එකේ values ටික, ඒ කියන්නේ තියෙන ඒවා volt කියන්නේ අනිවාර්යෙන් ගේට් එකේ voltage එක අනිවාර්යෙන් බලන්න ඕන. ඉතින් ඊට පස්සේ රෙසිස්ටන්ට් එක චෙක් කරගන්න ඕනේ. ඒවත් ඒ දේවල් අනුව තමයි තීරණය වෙන්නේ. කියන්නේ වෝල්ටේජස් වලදී දීලා තියෙනවා. කියන්නේ මොකද කියන්නේ ස්කෙමැටික් එකේ නෙවෙයි අතරම ඩේටා ෂීට් එකේ අනිවාර්යෙන් දෙනවා. ඔය RDS value ටික මොනවද කියලා එක එක මේ ගේට් එකට එන වෝල්ටේජස් වලදී value ටික කොහොමද කියන එක කියනවා. ඒ කියන්නේ මේ රෙසිස්ටන්ට් එක කොච්චරද කියන එක. ඉතින් ඒ වගේ දේවල් හරියට බලලා දාන්න ඕනේ. එහෙම නැතුව ආට හිතෙන එක දාන්න බෑ. එක්කෝ ඒ කොම්පොනන්ට් එකව දාන්න ඕනේ. එහෙම නැත්නම් ඒ කොම්පොනන්ට් එකේ වැලියුස් ටික මැච් වෙන දාන්න ඕනේ. දැන් VDS කියන්නේ වෝල්ටේජ් එක සපෝට් කරන්නේ 30 වෝල්ට් එකකට ඔයා මේ 12 වගේ එකක් දාලා හරියන්නේ නැහැ. 30 වෝල්ට් කට වැඩි එකක් දැම්මට කමක් නැහැ. එතකොට ඒක ඇත්තටම හොඳයි. ඒ වගේම ඊළඟට ID කියන්නේ ඇම්පියර් කොච්චර ගාණක් මැක්සිමම් දෙන්න පුළුවන්ද කියන එකදී ඒකේ දීලා තියෙන ගාණ සාමාන්‍යයෙන් 80ක් දීලා තියෙන එකට 75 දාලා හරියන්නේ නැහැ. 75 දීලා තියෙන 80ක් වගේ ආවට ගැටලුවක් නැහැ. හැබැයි මේ ටික ඔක්කොම කරලා අර RDS on එකේදී කියන්නේ වෝල්ට් වගේ VGS කියන එක, ඒ කියන්නේ VGS එකේදී 10 වෝල්ට් වලට එකක් දෙනවා, 4.5 වෝල්ට් එකක් දෙනවා. ඒ වගේ එකට එකේ දින ඩේටා ෂීට් එකට අනුව දෙනවා. මේ කොච්චර ප්‍රමාණයට වඩා කියන්නේ මිලි ඕම්ස් වලින් තමයි ගොඩක් වෙලාට මේ වැලියු එක දීලා තියෙන්නේ. ඒ මිලි ඕම්ස් වලින් කොච්චර දෙන ගණන් ටික කියලා දීලා තියෙනවා ඩේටා ෂීට් එකේ. ඉතින් ඩේටා ෂීට් එකේ ඒක බලලා අදාළ ෆෙට් එක දාගන්න. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් එහෙම නැතුව මේ තමන්ට හිතෙන ඒවා දාන්න යන්න එපා. එතකොට ගොඩක් වෙලාට එන්නේ ඇත්තට මේක ෆේල් වෙන එක. ඉතින් අපි මේකේ බලමු චෙක් කරලා මම මේක ඇත්තට මදර්බෝඩ් එක චෙක් කරා ලැප්ටොප් එක ගලවනකොට චෙක් කරනකොට මට මේකේ ඇත්තටම charging වල issue එකක් නම් පේනුන්නේ නැහැ. මේකේ පේනුන එකම issue එක තමයි ඔය MOSFET එක වැරදි MOSFET එකක් එතන දාලා තියෙන එක තමයි මේකේ ප්‍රශ්නේ තිබ්බේ. ඉතින් මම ඒක අපව නිවැරදි කරන්න තමයි යන්නේ. අපි මයික්‍රොස්කෝප් පැත්තට යන් ඊටම පොඩි රිපෙයාර් එකක්. ඉතින් මම ඉක්මන් ඉවර කරලා අපි චෙක් කරලා බලමු charge වෙනවද නැද්ද කියලා. හරි ඔයාලට පේනවා ඉතින් මම හිතන්නේ මේකේ මේ තියෙන MOSFET එක ඉතින් මේක ඇත්තටම වැරදි. මේකේ මේ MOSFET එක නෙවෙයි මේකේ MOSFET එක. අනික මම දන්න තරමට මේක 4435 කියලා කියන්නේ මම දන්න තරමට P type එකක්. අපි ටිකක් බලමු net එකේ search කරලා. ඔව් මේක P channel එකක්. ඉතින් මෙතන එනවා අතර main channel එකක් එන්නේ. P channel එකක් තමයි දාලා තියෙන්නේ. ඉතින් හිතා ගන්න පුළුවන් නේද වෙලා තියෙන දේ. ඉතින් මේක ඇත්තටම මම ඉතින් මේකේ වරදක් කියන්නේ. නමුත් ඉතින් නිවැරදිව ඉලෙක්ට්‍රොනික ඉගෙන ගන්න නැත්තම් වෙන්නේ
මේ වගේ නිකන් එහෙම මෙහෙන් ඉගෙනගෙන හෝ YouTube වීඩියෝස් බලලා එහෙම ඉගෙන ගන්නවා කියන එක නෙමෙයි. අතට මම උනත් මේ වීඩියෝ එක කරන්නේ ඔයාලගේ දැනුම වර්ධනය කරගන්න මිසක් මේකෙන් ඔයාලා මේ ප්‍රශ්නෙට මේක කරන්න ඕන කියන දේ කියන්න නෙවෙයි. මේකෙන් ගන්න ඕන ගයිඩ් එක තමයි ගන්න ඕන ඔයාලා. ඉතින් ඒ හැර වැරදි දේවල් කරන්න බෑ. ඉතින් මෙතනත් මේක තියෙන N channel MOSFET එකක් ඉන්නේ මෙතෙන් ඔරිජිනල් එන එක. මේකට දාලා තියෙන්නේ P channel එකක්. ඉතින් ඒකම ලොකුම වැරද්දක්. ඉතින් මේක අනිවාර්යෙන් බැටරි එක දාලා මෙහෙන් ඇඩැප්ටර් එක ප්ලග් කරපු ගමන් ෂෝට් කියන තැනට තමයි මේ කියන්නේ ෂෝට් වෙන්නේ නැහැ. මේ MOSFET එකේ තියෙන ෂෝට් වෙන්නේ නැහැ. නමුත් කවදාවත් ඇඩැප්ටර් එකෙන් මොකද කියන්නේ ඇඩැප්ටර් එකෙන් බැටරි චාර්ජ් වෙන්නේ නැහැ. චාර්ජ් වෙච්ච බැටරි එකක් ඔන් වෙන්නේ නැහැ ඇඩැප්ටර් එක ගහපුවට පස්සේ. ඉතින් ඔන්න ඔක තමයි මෙතන වෙන සංසිද්ධිය. ඉතින් අපි ඒක රීප්ලේස් කරලා N channel MOSFET එකක් දාලා අපි වැඩේ ඉවර කරලා චෙක් කරලා බලමු චාර්ජින් කොහොමද කියලා. හරි අපේ වැඩේ නම් ඉවරයි. ඉතින් පොඩක් කූල් ඩවුන් වෙන්න දෙන්න තමයි තියෙන්නේ. කූල් ඩවුන් වුණාට පස්සේ අපි චෙක් කරලා බලමු චාර්ජින් වැඩ කරනවද කියලා. පොතේට වැඩ කරන්න ඕන. කිසි ප්‍රශ්නයක් තියෙන විදියක් නැහැ. අපි බලමු මොකද තත්ත්වය කියලා. හරි අපි එහෙනම් ක්ලීන් කරගමු. කොහොමද චෙක් කරන්න තෝරන නමුත් අපි ක්ලීන් කරමු. මොකද මට හොඳටම ෂුවර් වැඩේ හරි කියලා. ඉතින් අපි ක්ලීන් කරලා වැඩි ඔක්කොම ඉවර කරගමු. හරි ක්ලීන් කළා අවසానයි රයිට් ඔන්න බ්‍රෑන්ඩ් නිව් ගත්තා වගේ තියෙනවා. ඔව් ඔයාලා පේන ඇති දැන් අපි රිපෙයාර් කරා. අතන ඉස්සෙල්ලා බැටරි එකේ පොඩි ප්‍රශ්නයක් තිබ්බා. බැටරි එකේ ප්‍රශ්නයක් වෙලා. ඉතින් අතරම කාලයක් තිස්සේ මම හිතන්නේ ඒක කියන්නේ මේ චාර්ජින් සර්කිට් එකේ ප්‍රශ්න තියෙන අලුත් බැටරි එකක් වුණත් මේ තියෙන්නේ චෙක් කරපු බැටරි ටික. ඉතින් මේ දෙකේම ප්‍රශ්නයක් තියෙනවා. මේක තමයි අපි ඒ කස්ටමර්ගේ බැටරි එක. ඉතින් ඒ බැටරි එකත් සවුත් වෙලා දැන් තියෙන. ඉතින් මේ තියෙන තව අලුත්ම බැටරි එකක්. ඉතින් මේ දින අපි රිපෙයාර් කරපු තැන ඔන්න මම ඔයාලට පෙන්නන්නම් මෙතන සෙන්සින් රෙජිස්ටර් එකට තිබ්බට පස්සේ මෙතන 16.76ක් පේනනවා. ඒ වගේම ඔයාලට පේන ඇති මෙතන තැඹිලි පාට ලයිට් එක චාර්ජින් වෙනවා. කියන්නේ චාර්ජ් එක හරියටම වෙනවා. ඊළඟට මේ තියෙන මගේ පවර් සප්ලයි එක ඔයාලට පේන ඇති 9.4 දීලා තියෙන්නේ 2.29 ඔය මිලි ඇම්පියර්ස් ගන්න අඩු වෙගෙන යන්නේ. ඒ කියන්නේ චාර්ජ් වෙනකොට ෆුල් චාර්ජ් වෙනකොට ගන්න ඇම්පියර්ස් ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් කියන්න තියන්නේ ඔන්න ප්‍රශ්න විසඳුවා කියන එක. ඉතින් ඇත්තටම මේකෙත් මම නිකන් හැම වෙලාවෙම වගේ මතක් කරගෙන යන ගමන් මතක් කරගෙන යන්නම්. ඊළඟට මෙන්න මේක තමයි විශේෂම දේ. මේ MOSFET එක චෙක් කරගන්න. මේකේ අවුලක් තිබ්බොත් අනිවාර්යෙන් මෙතනින් පාස් වෙන වෝල්ටේජ් එක මේ පැත්තට යන්නේ නැහැ. සහ මේ දෙක අතර සමායෝජනය හරියට වෙන්නේ නැහැ. මොකද හේතුව මේ මදර්බෝඩ්ස් වල RB FET එකකුයි AC FET එකකුයි දෙකක් නැහැ. මේක ඇත්තටම මේ AC FET එකක් විතරයි තියෙන්නේ. මේ තියෙන ඩයෝඩ් එක. ඊට පස්සේ මෙතනින් කෙලින්ම AC FET එක තියෙන. AC FET එකෙන් තමයි මේක ඇත්තට මේකේ එන්නේ. ඒකයි මේකේ BQ24780 එහෙනම් BQ24780S IC එකක් එන හේතුව ඒක. මොකද IC එකේ ඉන්ටර්නල් MOSFET එකක් තියෙනවා. ඒක වැඩ කරනවා RB FET එක වගේ. මේක වැඩ කරනවා AC FET එක වගේ. ඉතින් මේ දෙක අතර මෙන්න මෙතන තියෙන වෝල්ටේජ් එක තමයි ඇත්තටම සෙන්ස් වෙන්නේ. බැටරි එකෙන්ද AC ඇඩැප්ටර් එකෙන්ද වැඩ කරන්න කියන එක සහ ෂෝට් එකක් හරි ඉන්ටර්නල් ෆේල් එකක් හරි තියෙනවද කියලා සෙන්ස් කරන්නේ මෙන්න මේ ඒරියා එකෙන්. ඉතින් ඒකින්ද මෙයා හරියට වැඩ කරේ නැත්නම් ගොඩක් වෙලාවට අපි ඇඩැප්ටර් එක ගහුවට charge වෙන්නේ නැහැ. charging හරියට තියෙන්නේ නැහැ. charging වෙන්නේ නැහැ හරියට. ඒ වගේ ප්‍රශ්න ගොඩාක් වෙන්න පුළුවන්. ඔන්න මම ඔය බොහොම සරලව කිව්වා. ඔයාලට මම මේකේ බෝඩ් එකේ දැන් මේ charge වෙන ගමන් තියෙන්නේ. මම ඒක අයින් කළා. මම යටපැත්ත පෙන්නන්නම්. මම බැටරි එකත් ගලවන්නම්.
නම් බැටරි එකත් ගැලෙවුවා. ඉතින් මම ඇත්තට මේ පොඩි දේවල් කියලා දෙන්නේ නැත්නම් ඔයාලට පස්සේ ආයෝක වෙනම කියන්නද මේ තියෙන්නේ මේ තමයි ඔයාලට පේනවා ඇති BQ24780S කියන එක මේ තියන්නේ චාර්ජිං සයිඩ් එකට එන ෆෙට්ස් දෙක මෙතන තමයි මේ පැත්තට එන්නේ. ඉතින් මේකේ ඔයාලට පේනවත් ඇති මම හිතන්නේ මෙතන මේ පැත්තෙන් ගියපුවාම මෙන්න මෙතන තියෙනවා ඇතුළට ඒවා තියෙන්නේ චාර්ජිං ඒරියා එක. right මෙන්න මෙතනින් තමයි අතරම මේකේ ඉන්ටර්නල් VBAT line එකට කනෙක්ෂන් එක යන්නේ මෙන්න මෙතන ඇතුලෙන් මෙන්න මෙතන යටින් තමයි යන්නේ ඔයාලට පේනවා ඇති මෙතනින් එන line එක කෙලිම මෙතනින් එවෙලා ඊට පස්සේ මේ components වලට එතනින් distribute වෙනවා VBAT line එකේ මම ඔයාලට පෙන්නන්නම් එන තැන් ටික දැන් මෙන්න මෙතන තියෙන ඔය sensing resistor එක තියෙන්නේ battery side එකේ sensing resistor එක ඒකේ මෙන්න මෙතනින් තමයි ඇතුළට යන්නේ ඇතුළට ගිහිල්ලා මෙන්න මෙතනින් තමයි අවුට් වෙන්නේ පවර් ලයින් එක මේ තියෙන්නේ මෙන්න මෙතනින් තමයි එහා පැත්තෙන් එන එක එන්නේ මම මේ ටික පෙන්නන්නේ ඔයාලට එන තැන කොහෙද කියලා හොයාගන්න ඕන හින්දා මෙතන වැට් ලයින් එක මෙන්න මෙතනින් තමයි එලිටෙන් ඊට පස්සේ මෙන්න මෙතනින් මෙහෙට පැත්තට යනවා මෙන්න මෙතන තියෙනවා එහා පැත්තේ තියෙනවා MOSFET එක ඒකයි AC ලයින් එකෙන් එන ලයින් එකයි කනෙක්ට් වෙන්නේ එතනදී මේ තියෙන්නේ ඒක right මේ තියෙන්නේ කියන්නේ මෙතන ඉඳන් මේ පැත්ත කියන්නේ බැටරි එකේ සයිඩ් එක තමයි මේ තියෙන්නේ AC එකේ සයිඩ් එක right මම ඔයාලට ඕනනම් පෙන්නන්නත් පුළුවන් මට මේ හෑන්ඩ් හෙල්ඩ් තියන මේක කරන්න අමාරුයි මෙන්න මේ සයිඩ් එකයි මෙතනයි සමානයි මෙන්න මෙතනයි සමානයි මේ පැත්ත මේකේ බැටරි එකේ පැත්ත right ඒකින්ද ඔයාලට බලන්න ඕනේ මෙන්න මේකයි මෙන්න මේ ෆෙට් එක අනිවාර්යෙන් චෙක් කරගන්න මේ දෙකේ ගොඩාක් අය ප්‍රශ්න තියෙන්න පුළුවන් ඊට පස්සේ 780 S charging IC එකේ ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් ඊළඟට මෙන්න මෙතන තියෙන EC එකේ නැත්නම් IO chip එකේ ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් ඔන්න ඔය ටික තමයි බලන්න තියෙන ටික ඉතින් charging ඔක්කොම වැඩ මම ඔයාලට ලැප් එක on කරලා පෙන්නන්නම් වැඩ ටික ඉවරනහම මේකේ ප්‍රශ්න තියෙන අතර මේ බැටරි එක වෙනස් බැටරි එකක් අතර මම දාලා චෙක් කරේ මේක AL15A32 මේකට ඇත්තටම එන්නේ AS16A5K එක මෙතන AS15A5K බැටරි එක තමයි මේකට එන හරි බැටරි එක ඉතින් නමුත් වෝල්ටේජස් දෙකයි පින්අවුට්ස් ඔක්කොම මේක එකයි ඉතින් මේ බැටරි එක ඇත්තටම හොඳට වැඩ කරන අලුත් බැටරි එකක් ඉතින් මේක දැම්මට පස්සේ ලැප්ටොප් එකේ charging ඔක්කොම වැඩ මම on කරලත් පෙන්නන්නම් ලැප්ටොප් එක on කරලත් මම පෙන්නන්නම් කිසි ප්‍රශ්නයක් නැහැ මේකෙත් on වෙනවා right ඔතන බැටරි එකෙන් ඔයාලට පේන ඇති මේ දැන් ලැප් එක on වෙලා තියෙන්නේ ඉතින් ඒ වගේම මේකට අපි charging දුන්නොත් charge වෙනවා ඒවලුත් නෑ right ඔන්න charge වෙන්න පටන් ගත්තා. ඉතින් මේක අතර මේ වෙනකොට power on වෙලා තියෙන්නේ charge තියෙනවා. ඔන්න අපේ නේද මේ තියෙන්නේ. ඒවනේ. charging LED එකයි power LED එක දෙකම on වෙලා තියෙන්නේ. ඉතින් ඔක තමයි ZAAR මට මතක විතර motherboard එක. ඉතින් ඔන්න charging issue එක මම fix කරා. ඉතින් මේකේ මේ MOSFET එක මාරු කරනකොට අනිවාර්යයෙන්ම මේකේ ratings බලලා මාරු කරන්න හිතේ තියෙන විදිහට තමන් කැමති විදිහට MOSFET දාන්න යන්න එපා. මේකේ තියෙන්න ඕන N channel එකක් නමුත් තිබ්බේ P channel එකක්. ඉතින් ඔන්න ප්‍රශ්නේ ඉවරයි. අපි මේ වගේ interesting repair එක නැවතත් හමු වෙමු. Infinity Arcade YouTube channel එකත් එක්ක. ඉතින් subscribe කරන channel එකට මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න comment section එකේ මම හැකියා කරන් ඔයාලට උත්තර ලබා දෙන්නම්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Facebook page එකටත් යන්න. ඒකෙත් ප්‍රශ්න තියෙනවා නම් අහන්න, comment කරන්න, share කරන්න මම ඒවට උත්තර ලබා දෙන්නම්. එහෙනම් නැවතත් හම්බෙමු. ජය වේවා.